Hello guys, ඉතින් ඔන්න සාදරයෙන් ආදරයෙන් පිළිගන්න ඔන්න අදත් මගේ YouTube channel එකට. ඉතින් මගේ channel එකෙන් කියන අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලගේ Android phone එක slow වෙලා නම් lag වෙලා නම් කොහොමද ඒක හරියටම හදාගන්නේ ඔයාලගේ ෆෝන් එකට ඇවිල්ලා තියෙන වෛරස් ටික ක්ලීන් කරලා. ඉතින් ඔයාලගේ ෆෝන් එකට ගොඩක්ම වෛරස් එන්නේ guys මේ Google එකෙන් අපි ඩවුන්ලෝඩ් කරන ෆයිලුත් එක්ක. ඉතින් ඔයාලගේ වෛරස් ක්ලීන් කරගන්නේ කොහොමද කියලා අපි අද වීඩියෝ එකෙන් හරියටම කොහොමද කියලා කතා කරමු. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඉතින් ඔයාලා ඉස්සරම කරන්න ඕනේ ඔයාලගේ Play Store app එක ඕපන් කරගෙන මෙන්න මේ විදිහට වෛරස් ක්ලීනර් කියලා සර්ච් කරගන්න ඕනේ. ඉතින් වෛරස් ක්ලීනර් කියලා ඔයාලා සර්ච් කරගෙන ඔයාලට කැමති ඇප් එකක් මෙන්න මෙතනින් දාගන්න පුළුවන් guys, free app එකක්. ඉතින් ඔයාලා මේව ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ ඇන්ටි වෛරස් සොෆ්ට්වෙයාර් එක ඕපන් කරගන්න ඕනේ. ඉතින් guys open කරගත්තට පස්සේ ඔයාලට තියෙන මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙනවා මගේ මං ඩවුන්ලෝඩ් කරලා තියෙන ඇප් එකේ. ඉතින් ඇන්ටි වෛරස් ඇන්ඩ් සිකියුරිටි කියලා ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් guys ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න unsafe කියලා පෙන්නනවා, system long time scan කියලා පෙන්නනවා. ඉතින් ඊට පස්සේ අපි බලමු මෙන්න මෙතන junk clean කියලා කියන්නේ අපේ ෆෝන් එකේ තියෙන වැඩ කරන්නේ නැති ෆයිල් ටික ක්ලීන් කරන එකක්. ඒ වගේම මේ ඇප් ලොක් කියලා තියෙන අපේ ෆෝන් එකේ තියෙන ඇප් වලට ලොක් එකක් මෙන්න මෙතනින්ම දාන්න පුළුවන් වුණා. ඉතින් මේ ෆයිල් ලොක් කියලා තියෙන අපේ ෆෝන් එකේ තියෙන ෆයිල් වලට ලොක් කරන්න පුළුවන්. ෆොටෝ ඩුප්ලිකේට් කියලා තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන ෆොටෝස් ඩුප්ලිකේට් වෙලා තියෙනවනේ. ඒ කියන්නේ එකම ෆොටෝ එක දෙපාර තුන් පාර සේව් වෙලා තියෙනවා නම් ඒවා එකපාරින් අයින් කරලා දාන්න පුළුවන් ක්‍රමයක් තමයි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන වෛරස් ක්ලීනර් කියලා බටන් එකක්. ඉතින් ඒ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට අපේ ෆෝන් එකේ තියෙන වෛරස් මෙන්න මෙතනින් ස්කෑන් වෙනවා. ඉතින් අපේ ෆෝන් එකේ වෛරස් තිබ්බොත් මෙන්න මෙතනට වෛරස් කියන තැනට අපේ ෆෝන් එකේ තියෙන වෛරස් ටික එකතු වෙනවා. මේ රිස්ක් ඒවා තිබ්බොත්, ඒ අවදානම් ඒවා තිබ්බොත් මෙන්න මෙතනට එකතු වෙනවා. ඉතින් guys ඔයාලට මේක සියයට සියයට පිරුණාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ තත්ත්වය. ඉතින් අපිට කියනවා මෙන්න මේක සේෆ් කියලා. ඉතින් අපේ ෆෝන් එකේ දැනට වෛරස් නෑ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ආවොත් guys ඔයාලගේ ෆෝන් එකේ වෛරස් තියෙනවා නම් මෙතනින්ම ක්ලීන් කරලා දාන්න පුළුවන්. ඉතින් මම මගේ ෆෝන් එකේ තිබ්බ වෛරස් ටික ක්ලීන් කරගත්තා. ඉතින් guys ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතනින් දැන් කියනවා සේෆ් කියලා. කලින් තිබ්බා guys safe නෑ කියලා. ඉතින් දැන් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් ස්කෑන් කරලා කරගත්තට පස්සේ මේ වෛරස් ටික ක්ලීන් කියලා. ඉතින් guys එන්න ඒ විදිහට තමයි ඔයාලගේ ෆෝන් එකේ වෛරස් හරියටම ඔන්න ක්ලීන් කරගන්නේ. ඉතින් guys එහෙනම් අද වීඩියෝ එක හොඳයි නම් ඔයාලා බලා ගන්න පුළුවන් guys, දැන් අපේ තිබ්බ ෆෝන් එකේ තිබ්බ ස්ලෝ එක ඔන්න නැති වෙලා තියෙනවා. ඉතින් guys අද වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් channel එකත් subscribe කරන්න. පහලින් කමෙන්ට් කරන් යන්න ඔයාලගේ අදහස. එහෙනම් අපි අද වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලෝ ඔක්කොටම සුබම සුබ දවසක්.